ඔබ දන්නවද මේ ලෝකේ වැඩෙන ශාක ඉතා කුඩා පැලැටි දෙකක්වත් එකම ස්වරූපය ගන්නෙ නෑ. හැම එකක්ම විශ්වයට බිහි වෙන්නේ ප්‍රධාන කාර්යයක් ඉටු කිරීම සඳහා. අනිවාර්යයෙන්ම තමන්ට ආවේණික කාර්යයක් පමණයි. යුනීක් කාර්යයක් පමණයි. මිනිසුන් තවත් කෙනෙක්ව අනුකරණය කරමින් ජීවත් වෙන ආකාරයක් සමහර වෙලාවට අපිට පේනවා. ඒ පාරවල් හොයනව වෙනුවට තව කෙනෙක් ගිය පාරක් අනුගමනය කරන්න උත්සාහ කරනවා. මම දන්නවා ඔබ එවැනි කෙනෙක් නොවේ කියලා. විශිෂ්ටත්වය එහෙම නැත්නම් ග්‍රේට්නස් කියන එක එතනින් හම්බ වෙන්නේ නැහැ. ලෝකෙට ඉපදුනේ විශේෂ කාර්යයක් ඉටු කිරීම සඳහා. ඒක යුනික්, ඒක වෙන කාටවත් කරන්න බැහැ. ඒක කරන්න පුළුවන් ඔයාට විතරමයි. ඒ ශක්තියන් තියෙන්නේ ඔයා ළඟ විතරමයි. ඉතිහාස වෙන කාටවත් මේ ජීවිතේ එන්න තියා හිතෙන්නවත් නෑ. තව කෙනෙක්ව කොපි කරනවා කියලා කියන්නේ ඔයා ඔයාගේ යුනික්නස් එක, ඔයාගේ සැබෑම ශක්තිය ඔයා හංගනවා කියන එකයි. ලෝකෙට එක්කෙනෙක් වගේ තව කෙනෙක් උවමනා කරන්නේ නෑ. මේ ලෝකේ අලුත් මං මාවත් විවර කරලා දෙන්නේ නෑ. මොකද ලෝකෙට එයාව අවශ්‍ය නැති නිසා. කරුණාකර ඔබට ආවේණික ජර්නි එක ගැන පමණක් විශ්වාසය තබන්න. සමාන වෙන කෙනෙක් මේ ලෝකේ නැති නිසා ඔබ ඒකට රෙස්පෙක්ට් කරන්න පුරුදු වෙන්න. ඒක අදම පටන් ගන්න. Original because copies are going to be fade. මොකද ඔරිජිනල් දේවල් කවදාවත් ෆේඩ් වෙන්නේ නෑ..